යාළුවනේ අද මම පෙන්නන්න යන්නේ මෙන්න මේ කැප් එක. හරි. මේකත් එක්ක මට තව කැප් දෙකක් හම්බුණා. අනිත් දෙක නම් ලෝකල් දෙකක්. හරි. දැන් මේක හම්බෙලත් මට මාස 6ක් විතර වගේ වෙනවා. මේකේ කළු පාටයි කැප් එක පිටිපස්ස සහ දැලක් වගේ තිබෙනවා. ඉතින් අවුලක් නෑ. මෙහෙම දාන්නත් පුළුවන්. මෙහෙම දාන්නත් පුළුවන්. ඔන්න දාපුවම ඔන්න ඔය වගේ තමයි තියෙන්නේ. මේක ඇත්ත වශයෙන්ම කියනවා නම් රට ඉන්න අංකල් කෙනෙක් තමා එවලා තියෙන්නේ. අපේ අම්මලාගේ තාත්තලාගේ අතේ තමා එවලා තියෙන්නේ. ඉතින් ඒ රට ඉන්න අංකල්ටත් ගොඩක් පිං. මොකද මෙයා කැප් එකක් ගන්න ගියොත් එහෙම කඩේ 800ක් 900ක් 1000ක් අතර වගේ වෙනවා. ඉතින් ගොඩාක් මිනිස්සු ඉන්නවා. ඉතින් එහෙමවත් දෙයක් දෙන්නේ නෑ ඉතින් හරිද? ඒ වගේම පට්ට හොඳ මිනිස්සුත් ඉන්නවා. ඉතින් නැවත වරක් කියන්න තියෙන්නේ ඒ මහත්තයාට ගොඩාක් පිං, ගොඩාක් ස්තුති කියන්න තමයි කියන්න තියෙන්නේ. Thank you.